ආ ඔය ඉන්නේ කට්ටියම ඉන්න එක හොඳයි. ඒ කන්නේත් වරද්දාගෙන මේ කන්නේත් වරද්දාගත්තොත් කන්නේ බොන්නේ කොහොමද කියන එකටත් උත්තරයක් හොයන්න වෙයි. ඒක ඇත්ත වෙද මහත්තයා. හැබැයි ඉතින් කන්නෙන් කන්නට එක දිගට පාවිච්චි වෙන කම්බියකින් ඔය ප්‍රශ්නටත් උත්තරයක් හොයලා දීලා තියෙන්නේ දැන්. කාලෙන් කාලෙට එක එක උත්තර. බොරු විචූර්ණ විතරයි. ලාභෙට අරගෙන ගහපු කම්බියක් කන් එකට වඩා තියෙන්නේ නෑ නේද? ඒ කියන්නේ දැන් එක දිගටම ගහලා තියාගන්නට හැකි කාලාන්තරයක් පවතින කම්බියකට මාරු වෙන්නේ. ගැල්වනයිස් කළ කම්බි සහ කටු කම්බි සඳහා SLS සහතිකය ලත් ලංකාවේ ප්‍රථම හා එකම නිෂ්පාදිත සන්නාමය. ලංකා ස්පෙෂල් ස්ටීල්ස් වෙතින් පිරිනමන හොඳම කම්බියක්. කන්නෙන් කන්නෙට ලාභෙට බාල කම්බි ගන්නේ නැතිව කාලාන්තරයක් පවතින සුපිරි කම්බියක් අරගමු.